මේ කොළ ප්ලේන් එක කාසියක ටච් වෙන සෑම විටකම කාසිය පික්සල්ස් 50ක් නැගෙනහිරට යන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when touches block එක workspace එකට drag කරා. දැන් පළවෙනි ඊතලේ ක්ලික් කරලා කොළ පාට ප්ලේන් එක තේරුවා. දෙවෙනි ඊතලේ ක්ලික් කරලා කාසිය තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් move 10 pixels north block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි ඊතලේ ක්ලික් කරලා කාසිය තේරුවා. මෙතන 10 වෙනුවට අපි 50 ටයිප් කරා. මේ ඊතලේ ක්ලික් කරලා east තේරුවා.